මින් පලයන් මින් පලයන් මුත්තෝ. අඩේ අඩේ ඒ ඒ අම්මට සිරි බොක්ක දැකපු කලක් ඉතින් ඔව් දකින්න විදියක් නෑ. මොකද ගයිස් මම එන්න පොඩ්ඩක් පරක්කු වුණා. මොකද එන්න පොඩ්ඩක් පරක්කු වුණා කියන්නේ එන්න පොඩ්ඩක් පරක්කු වුණා මං. මේ ඒ වුණාට ඉතින් දැන් නේද පොඩ්ඩක් දාන්න අඩු වෙනවා තමයි ජීවිතේ. ආදරණීය හැඟුම්බර අද ගයිස් ඉතින් කෙලින්ම බස් එක මිසින් කරන්න දඟලන්නේ. මේ අද මේ යන්න තැනක් නෑ. ස්ටෝරි එකක් දාලා තියෙනවා, ලස්සන ස්ටෝරි එකක්. ඒ කියන්නේ වීව්ස් නම් 200 ගණන් ගිහින් තියෙනවා. මේ බලන්න ඉතින් සුපිරි මේ ස්ටෝරි එකක් බොම්බේ. ආදරණීය හැඟුම්බරයි. ඉතින් මේ බලන්න. ඉතින් මට වීඩියෝස් කලින් දාපු වීඩියෝස් ඇවිත් තිබ්බේ නැත්නම් වීඩියෝස් ඇවිත් තිබ්බේ නැති වුණාම මට දාන්නත් එපා වෙනවා. මොකද එතකොට නිකන් එපා වෙනවනේ ගයිස්. ඉතින් ඉන්නේ ඒ හින්දා තමයි මං දාන්න නැති වෙන්න පළවෙනි හේතුව. ඉතින් ඒ හින්දා ප්ලීස් මේක ඔයාලා මොකද කරන්න ඕන? ඔයාලා බලලා ලයික් එකක් දාලා, ඒ කියන්නේ මට සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා, ඒ කියන්නේ මට මේක ෂෙයා පාරක් දාලා මේ ගැම්මක් අල්ලන්න. එහෙනම් ගයිස් මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන් ඉන්න. මොකද ගයිස් අවසාන තමයි හොඳ හොඳ මොනවද ඒ කියන්නේ? එළි වෙන ජාමට තමයි මොනවද තියෙනවනේ. අන්න එහෙම එකක් තියෙනවා. හරිද? ඒ වුණාට මේක එළි වෙන ජාමර නෙවෙයි අවසාන වෙද්දි තමයි හොඳ හොඳ ඒවා තියෙන්නේ. ඒ හින්දා අම්මා අඩේ කලමයි. අද පොඩි ට්‍රක් එක පැනලා එන වැඩි හිතන්න එපා ගණන් ගන්න එපා ගයිස් මේ මමයි. අඩේ! අයි පලයන් මින් පලයන් මුත්තෝ අඩේ! ඒ රිවර්ස් නේ. කම නෑ රිවර්ස් එක ගන්න. ලස්සන රිවර්ස් එකක් ගිහා ඔන්න ඔය ආකාරයෙන්. තව ඉස්සරහට යන්න. හොන් නෑ ගහලා ගැම්මක් කළා. අද වෙල වගේ තමයි අඩේ. පාර යන්නේ හරිද? පාර වෙලක් කරන්න කියන්නේ ආ ඉතින් හානවාද? අද හානෝ හෑමක් ඉතින් ඒත් නැති ආකාරයට ඔයාලට කියන්න ඕනේ ඉතින් මේ වීඩියෝස් දාන්න බැරි වුණා පොඩ්ඩක්. මං කිව්වනේ වීඩියෝස් දාන්න බැරි වුණා කියලා කිව්වා. මේ හේතුවක් කියන්නේ මට එපා වෙනවා. ඉතින් ඔයාලත් එක්ක බලන් ඉන්න නෑ වීඩියෝ ලයික් නෑ මොනවත් නෑ. ඒ නිසා දාන්න එපා වුණේ. ඉතින් ගයිස් මේ වුණාට කමක් නෑ. මං එහෙම සැලෙන්නේ නෑ එකපාර. හෙට වැලන්ටයින් එකටත් සුපිරි වීඩියෝ එකක් දෙනවා මං. අඩේ ඒ ඒ වැලන්ටයින් වීඩියෝ එක බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් කොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරපන්..